අද මම මේ ඔයාලට කියන්නේ ජීවිතේ හීන විතරක් තියාගෙන හීන බල බල ඉන්නයිට නෙවෙයි. ඒ හීන හැබෑවක් කරගන්න දෙවෙන ආශාවක් තියනයිට විතරයි. අපි හැමෝටම තමන්ගෙම හීනයක් තියෙනවා. ඒ හීන යථාර්ථයක් බවට පත් කරගන්නේ 2% ක ප්‍රතිශතයක් විතරයි. ඒ 2% තමයි මේ ලෝකින විශිෂ්ටයි. අනිත් 98%ම පාලනය වෙන්නේ මේ 2% පුද්ගලයන් මත. ඔබටත් හීන හැබෑ කරගන්න ඕන නම් මේ 2% ප්‍රතිශතයට අයත් පුද්ගලයෙක් වෙන්නම වෙනවා. ඒ ගමන යන්න නම් ඔබේ ජීවිත රටාව වෙනස් කරගන්න වේවි. හීන බල බල දෙවියන්ගෙන් ඉල්ල ඉල්ල හිටියට තමන්ගේ හීන යථාර්ථයක් බවට පත් කරගන්න කවදාවත් බැහැ. කිසිම දෙයක් අපිට මල් වට්ටියකට තියන අපිට කවුරු ගෙනෙන්න දෙන්නේ නැහැ. හැම දෙයකටම කලින් තමන්ව වෙනස් කරගන්න. තමන්ගේ ඇතුළාන්තය වෙනස් කරගන්න. ඔබේ මනස තුළ ඇති සීමාව බිඳ දමන්න. ඔබේ හීනවලට යන ගමනේදී මුලින්ම උපරිම දුක් විඳින්න වේ. ඒ දුක සතුටක් කියලා බාර අරන්. දුකක් නෙවෙයි කියලා මුලින්ම හිතන්න. දුක සතුට කියලා හිතන්න මුලින්ම පුරුදු වෙන්න. අපි හැදුණු පරිසරයේ ආශ්‍රය කරන පිරිස කුඩා කාලේ ඉඳලා අපේ මනසට ලැබුණු දේවල් අනුව අපේ හීන කරා යන ගමනේදී මුලින් ගොඩක් අමාරුයි. ඔබට ගොඩක් කැපකිරීම කරන්න වෙයි. ඔබේ සමීපතෙන් ආදරණීයයන්ගෙන් දුරස් වෙන සිද්ධ වෙයි. නොකා නොබී නිදාගන්නේ නැතිව මහන්සි වෙලා වැඩ කරන්න වෙයි. පටන් ගනිද්දී කරන්න බෑ කියලා හිතෙන. දවසක් දෙකක් කරලා නවත්තයි. ඒ පරාජය සිතිවිලි වලට මුහුණ දෙන්න. ඔබේ ඉලක්කය අවධානය බිඳ දාන්න එපා. ඔබේ ඉලක්කය දෙස අවධානය තබා ගන්න. රැල්ල නැති කර ගේම් එක වෙනස් කරන පුද්ගලයා ඔබ වෙන්න. නැගිටින්න. ඉස්සරහට යන්න. නොකඩවා ඉදිරියට යන්න. එවිට කාලයක් යද්දී ඔබ හැමදේටම හුරු වෙවි. ඔබට එදිනෙදා කරන්න තියෙන වැඩ කොටස සාමාන්‍ය දෙයක් බවට පත් වේවි. ඔබ නොදැනීම ඔබ හීනේ කරා ළඟා වෙන්න එවිට ඔබට හැකි වේවි. ඔයාට හීන කරා යන ගමනේදී බින්දු ඉඳන් පටන් අරගෙන ඔයාගේ සිහින මාවතේ ඉහළටම යන්න ඕන නම් මේ කියන කැපකිරීම ඔයා අනිවාර්යයෙන්ම කළ යුතු වෙනවා. ලෝකේ ජයගත් ගොඩක් දෙනා නොකියන රහස තමයි කැපකිරීම සහ අතහැරීම. කෙලින්ම කියනවා නම් ඔයා ව්‍යාපාරයෙන් හෝ අධ්‍යාපනිකයෙන් හෝ වෙන ඕනම ශාස්ත්‍රයකින් ලොක්කෙක් වීමට අවශ්‍ය නම් මුලින්ම කරන්න ඕනේ ඔබ අපට තියෙන ඔබට නොගැලපෙන දේවල් අතරින්. ඔබ දැඩිව තේරුම් ගත යුතු දෙයක් තමයි ඔබට යම්කිසි ඉලක්කයකට යාමට අවශ්‍ය නම් ඔබේ ගමනට බාධා ඇති කරන ඔබේ කාලේ කා දමන ඔබව මානසික වටන දේවල් වලින් ඈත් වේ යුතුයි. ලෝකයේ ලොකු ලොකු දේවල් කරපු අයට ගොඩක් යාළුවෝ හිටියේ නැහැ. මොකද එහෙම යාළුවෝ ගොඩක් තියාගෙන එයාලට ඒ ගමන යන්න බැරි නිසා. එහෙමනම් දෙපාරක් හිතන්න එපා. ඔබේ ගමනට බාධා කරන අයව ජීවිතෙන් දැන් මෑත් කරන්න. ඔයාගේ සිහින ගමන යන්න ඔයා වගේම හිතන යාළුවෝ සොළ පිරිසක් හිටියම හොඳටම ඇති. එහෙමත් නැත්තම් ඔබ තනියම හරියන්න. මම ඔයාලට හොඳ උදාහරණයක් කියන්නම්. ඒ උදාහරණය තමයි සිංහයා. මොකද සිංහයා තමන්ගේ දඩේම හොයාගන්නේ තනියම. නැත්නම් තමන් වගේම ශක්තිමත් කිහිප දෙනෙක් සමග විතරයි. ඉතින් ඔය සිංහෙක් වෙන්න. ඔයා දන්න තව සිංහයෝ දෙතුන් දෙනෙක් තමන්ගේ ගමනට එකතු කරගන්න. ඔයා වගේ හිතන යාළුවෝ නැත්නම් ඒ ගමන තනියම යන්න. අද දවසේ ඔබට තනියම ගමන් කරන්න උනාට දවසක් අනිවාර්යයෙන්ම ඔබේ පිටුපසෙන් දහස් දෙනා ඔබත් සමග අත්වල් බැඳගන්න. ඒ දවස ළඟා කරගන්න අද දවසේ ඔබ කැපකිරීම කරන්න. බාධක අතරින් ඉදිරියට යන්න. සාර්ථක පුද්ගලයන් තමන්ගේ තීරණ වලින් ලෝකය වෙනස් කරමින් සිටිනවා. අසාර්ථක පුද්ගලයන් ලෝකයාගේ තීරණ නිසා තමන්ව වෙනස් කරමින් සිටිනවා. ලෝකයා වෙනුවෙන් තමන්ගේ තීරණ වෙනස් කරමින් සිටිනවා. ජයග්‍රහණය හා පරාජය තීරණය වෙන්නේ තමන්ගේ කැපකිරීම සහ අත්හැරීම් සිතන සිතුවිලි වලින්.
හිරුවෙලියේ ආලෝකමත් වෙන්න ඔබත් කැමතිද? මුලින්ම ඔබ ඔබ තුල ගින්නක් දැවෙන්න දෙන්න. ඔබ ඔබේ හීන ශේෂ්ත්‍රය සඳහා කැපවීමද ඔබ තුල දෙඩි ආලෝකයක් ඇති කරගන්න. දෙයක් කරන්න නම් සාමාන්‍ය විදියට නෙවෙයි අසාමාන්‍ය ලෙස ඒ දේ පිළිබඳව ආශාවක් තමන් තුල තිබිය යුතුමයි. මම මුලින්ම කිව්වා වගේ ලෝකය පාලනය කරන 2% ප්‍රතිශතය තුල ඔබ ඉන්න ඕන නම් තමන්ගේ හීන කරා යන්න, නැගිටින්න, ඉස්සරහට යන්න, නොකඩවා ඉදිරියටම යන්න. සාර්ථකත්වය ඔබේ දෛවයයි. නිහඬව සදනැතිව කැපවීම කරන්න, මහන්සි වෙන්න, වැඩ කරන්න. සාර්ථකත්වයේ දවසක ඔබට හඬ නගන තුරු